ආදරෙන් පිළිගන්නවා vimala Rana hostel cooking channel එකට. ඔයාලට මම අද අරගෙන ඇවිදින් තියෙන්නේ වීඩියෝ එකක් පිට්ටු හදාගන්න. අපි බලමු කොහොමද පිට්ටු හදාගන්නේ කියලා. අපේ කිරියම්මලා කාලේ දේවලුත් සම්බන්ධ කරගෙන අද අපි හදන එකට මම අරගෙන තියෙනවා කිචන් ටවල් එකක්. අන්න අපිට පිට්ටු බම්බුනේ. අපි මේ විදිහට හදාගන්නේ. ඒ වගේම පොල් අරගෙන තියෙනවා. අපිට අවශ්‍ය ප්‍රමාණයට පොල් ගන්න මගේ හෙලි පොල් දාලා දීලා තියෙනවානේ මට. ඉතින් ඒ වගේම මම මෙතන එළවලු සම්බන්ධ කරගෙන අද හදන්නේ. එළවලු එකතු කරගෙන ඉතින් අලගිරියක් අරන් තියෙනවා. ලොකු කැරට් එකක් අරන් තියෙනවා. සැල්දිරි ටිකක් අරන් තියෙනවා. ලොකු මිරිස් කරලක්. ඒ වගේම සුදු ලුණු බික් 5ක්, ලුණු ගස් 2ක්. ඉතින් අද එක විශේෂත් අනුව තමයි හදන්නේ. අද මම අරගෙන තියෙන අපිට හාල් පිටි කරගන්න බැරි වෙච්ච නිසා මම අරගෙන තියෙනවා මෙතන ඉන්දියාප්ප පිටි, ඒ වගේම පුරක්කම් පිටි ටිකක් එකතු කරගෙන ඉතින් මේ විදිහට කොහොමද හදාගන්නේ කියලා අපි බලමු. ඔයාලත් අපි එකතු වෙන්න. මේ විදිහට පොල් ටික පොඩ්ඩක් කට් කරගන්නවා. අපිට පොඩි يعني උදේ හැදුවොත් හවස් වෙනකම් තියාගන්න පුළුවන්. පොල් රත් කරගන්න ඕනේ නැහැ. ඔයාලා මම මේක පෙන්නලා මම කැමති කෙනෙක් ඉන්නවා මේ විදිහට රත් කරගන්නත් පොඩ්ඩක් වෙනවා. මම මේ විදිහට විනාඩියක් රත් කරගත්තා. වතුර ගතිය තියද්දිම මම ගන්නවා මේක. මම මේ විදිහට වතුර පොඩ්ඩක් මෙතන දෙකක් විතර වගේ එකතු කරගෙන ටිකක් කුක් කරගන්නවා. අපි පිට්ටු එකටම කලවම් කරගෙන මේ විදිහට හදන්න. බලන්න. මේ විදිහට බලන්නකො. සැලදිරි, අලයි, කැරට් මම මේ විදිහට ටිකක් කුක් කරගත්තා විනාඩි දෙකක් වගේ. ඉතින් මේකෙම තියෙන වතුර වලගේ මම මේ තැන් දෙකක් වගේ වතුර එකතු කරගත්තා. ඉතින් මේ ටික දැන් අපි මෙහෙම ටිකක් වතුර තියන්න අපි පොක් කරගෙන අපේ පොල් විදිහට එකතු කරගන්නවා. මම මේ විදිහට ඔලිව් ඔයිල් පොඩ්ඩක් එකතු කරගෙන මේ ටික චුට්ටක් ෆ්‍රයි කරගන්නවා. ගම්බිරිස් කුඩි ටුක්ටක් එකතු කරගන්නවා. මේ විදිහට මැලවිලා තියෙනවා. මම මේක ඕෆ් කරගන්නවා. ඉතින් අපි පිට්ටු තැම්බෙනකන් චිකන් කරියක් හදාගමු. ඒ සඳහා මම අරගෙන තියෙනවා චිකන් ග්‍රෑම් 800ක් හොදගෙන තියෙනවා. ලුණු මිරිස් සුදු ලුණු ඉඟුරු මම ඒවට එකතු කරගන්න කපාගෙන ඉඟුරු තලාගෙන සුදු ලුණු තලාගෙන තියෙනවා. ඉතින් අපි බලමු මේ ටික එකතු කරගෙන කොහොමද හදාගන්නේ කියලා. පිට්ටුව දැන් හරි ගිහින් තියන්නේ. මම ලිප ඔෆ් කරගන්නවා. මගේ යාළුවගේ තියෙනවා කොම් පිට්ටුවකුත්. අපි බලමු ඒකත් කොහොමද හදන්නේ කියලා. හරිම සුවඳයි. චිකන් ටික එකතු කරගන්නවා. මම මේකට ඔක්කොම දාලා උණු හාල් බෙදලා ටිකක් දාලා chicken curry powder
ඒ වගේම ගම් මිරිස් සියලු දේම එකතු කරගෙන අපි මේ විදිහට කරිය හදනවා. ඔන්න අපි මේ විදිහට අපේ කොම් පිට්ටු හදාගෙන ඉවරයි. බෝඩි මේ කොම් පිට්ටු. ඉතින් මගේ යාළුවට ඕනේ කිව්වා මේ විදිහට කොම් පිට්ටු විදිහට පොල් කට්ට මේවා කරලා අපි ඉතින් බලමු. ඒක හොඳටම හරි ගිහින් තියෙනවා. අපි හිල් පොල් කට්ටක් තමයි ගත්තේ. ඔය හයියට තියෙනවා. ඔය. ඉතින් මේ විදිහට අපි මෙහෙම තියෙනවා. මම මේකට කැරට් අලගෙඩියක් ඒ වගේම සැල්දිරි එකතු කරගෙන තමයි හැදුවේ. මොකද මම ඇත්තටම කැමති නැහැ මේ පිටි කෑම තනි කර නිකන් ඒක කාපුවම ඇඟට හරි ශක්තිය වගේ මේ ගල් ගෙඩිය වගේ හිටින හින්දා එළවලු එකතු කරන් තමයි හැම දෙයක්ම හදන්නේ. ඒ වගේම මම කුරක්කම් පිටි එකතු කරගත්තා. ඉතින් මේ විදිහට මට හිතුණා හදලා බලන්න අපි ඉතින් රොටි එහෙමනම් ඒ වගේ එළවලු එකතු කරන කුරක්කම් පිටි හාල් පිටි මේ පාන් පිටි එකතු කරගෙන හදනවා. මට හිතුණා පිට්ටු හදන්න ඕනි කියලා. ඉතින් ඒ විදිහට මම හදාගත්තා. මෙතන තියෙනවා චිකන් කරිය. මම චිකන් බඩින් නැතුව නෝමල් කරියක් හදාගත්තා. තෙල් බොහොම අඩුවෙන්. ඒ වගේම අපි මෙතන අපි කොහොම පිට්ටු අපි පොඩි කාලේ මතක් වෙනවා. හරි මාසයි ඉතින් ඉස්සර දේවල් මෙහෙම මේම දෙයකින් හරි මතක් කරන එක හරි සතුටක්. ඇත්තමයි. ඉතින් ඒ වගේම මම කිචන් ටවල් එකකින් තමයි පිට්ටු ටික හදාගත්තේ. බම්බු පාවිච්චි කරේ නැහැ. මේ විදිහට හදාගෙන ඉතින් ඔයාලත් මේ වගේ ලස්සන පිට්ටු හදාගෙන මේ ලොක්ඩවුන් කාලේ කට්ටියටම ගෙදර ඉන්න කට්ටියත් එක්ක එකතු වෙලා මේ වගේ රස කෑමක් හදාගන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි කියමු මුළු ලෝකසියටම නිරෝගී සුවය ඉක්මනින් ලැබෙන්න කියලා මේ වසංගත රෝගේ මුළු ලෝකෙම දුර වෙලා ගිහින් යහපත් වකවානුවක් උදා වෙන්න කියලා මේ 2021 මේවා ටිකින් ටික වැඩි වෙන්නේ නෙමෙයි මේවා දුර වෙලා යන්න කියලා අපි එක හිතින් ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ වීඩියෝ එකට ඔයාලා මගෙත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ඉතින් විමලා රානා SL cooking channel එක මේ වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් subscribe කරන්න, like කරන්න, comment දාන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.